ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් NKLK YouTube channel එකට. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ක්‍රමාත් ඔසප් චක්‍රයක් පවතින කාන්තාවකගේ ඔසප් චක්‍රයේ යම් කාල පරාසයක් එනවා ගැප් ගැනීම සිදු නොවන කාල පරාසයක්. මේ කාලය අපි safe period එක කියලා හඳුන්වනවා. ඔසප් වීමේ පළමු දිනය ඔසප් චක්‍රයේ පළමු දිනය ලෙස තමයි අපි සැලකන්නේ. බොහෝ වෙලාවට ඊළඟ ඔසප් වීම සිදුවන්නට දින 14කට පෙර තමයි ඩිම්බ මෝචනය වීම සිද්ධ වෙන්නේ. කොහොම වුණත් මේ පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වීමේ ඉඩකඩ පවතිනවා. මේ කාලය තුලදී ලිංගිකව එක්වීමක් සිදු වුවොත් ගැප් ගැනීමක් සිදුවීමට වඩාත් ඉඩකඩ පවතිනවා. අපිට මේ රිස්ක් පීරියඩ් එක ගණනය කරගන්නට පුළුවන්. මේ ආකාරයට තමයි අපි රිස්ක් පීරියඩ් එක ගණනය කිරීම සිද්ධ කරන්නේ. දින 32කට වරක් ඔසප් වන ක්‍රමවත් ඔසප් චක්‍රයක් පවතින කාන්තාවකගේ නම් ඔසප් චක්‍රයේ 11 වන දින සිට 20 වන දින දක්වා කාලය ගැප් ගැනීමට වඩාත් ඉඩකඩ පවතින කාල සීමාව විදියට අපිට සලකන්නට පුළුවන්. අනිකුත් දින අපිට ගැප් ගැනීමේ අවදානම අඩු කාල පරාසය කියලා සලකන්නට පුළුවන්. මෙන්න මේ අවදානම අඩු කාල පරාසය තමයි අපි safe period එක කියලා සලකන්නේ. නමුත් මෙම කාල පරාසය 100% විශ්වාසනීයව තහවුරු කරන්නට බෑ ගැප් ගැනීමක් සිදුවන්නේ නැහැ කියලම. ඒ නිසා දරුපතක් අපේක්ෂා නොකරන කාන්තාවක් නම් ඔබ අනිවාර්යයෙන්ම උපත් පාලන ආරක්ෂක ක්‍රමයක් භාවිතා කිරීම වඩාත් යෝග්‍ය වෙනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, channel එක වැදගත් කියලා හිතනවා නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.